සුබ දවසක් වේලා ප්‍රාර්ථනා කරනවා අදත් අපේ SCS YouTube channel එකත් ඇතුළේ ඉන්න ඔයාලා සියලුම දෙනාට. ඉතින් මම අද ඔයාලට කියන්න යන්නේ ඔයාලා සාමාන්‍යයෙන් පාවිච්චි කරනකොට ඔය text editing photo edit app වල. ඉතින් photo edit app වලට ඔයාලා දන්නවා පාවිච්චි කරන්න පුළුවන් නේ මොනවාද? font සිංහල font style අපිට ඕන විදිහට මාරු කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහ font style මාරු කරනවා අපි සිංහල font මාරු කරපුවම සිංහල font සමහරවිට වැඩ කරන්නේ නැතුව යනවා. ඒ කියන්නේ ඒවා සිංහල අකුරු වලට ඇඩ් කරාට පේන්නේ නැතුව යනවනේ. ඉතින් ඒකට විසඳුමක් තමයි මම අද ඔයාලට දෙන්න යන්නේ. ඉතින් ඔයාලට මේකට Play Store එකෙන් app එකක් download කරගන්න වෙනවා. ඉතින් app එකේ නම තමයි සිංහල Unicode to Legacy කියලා. ඉතින් මේකේ app එකේ විශේෂත්වයකුත් වෙනවා. මේක ලංකාවේ ටීම් එකක තුල හදපු app එකක්. විශේෂයෙන් cyber yakku කියලා. එයාලා හදපු තවත් ඇප් ගොඩක් තියෙනවා. එයාලගේ FB group එකක් තියෙනවා. ඉතින් ඔයාලට join වෙලා ලොකු දැනුමක් ඉතුරු ගන්න පුළුවන් ඒ group එක කරා. ඉතින් ස්පොන්සර් කළා නෙවෙයි මනුස්සකමට කියන්නේ. ලංකාවේ කොල්ලෝ සෙට් එකේ වැඩක් නේ. කොල්ලෝ සෙට් එකම දන්න කෙල්ලොත් ඇති සමහර විට මනුස්සකමට කිව්වේ. ඉතින් හරිද? ඔයාලට මේ ඇප් එක download කරගන්න පුළුවන් Play Store එකෙන්. මේකෙන් තමයි අද අපිට ඕන දේ කරගන්නේ. ඉතින් මම මේ විදිහට ඇප් එක ඕපන් කරගන්නවා. ඉතින් මෙතනදී පොඩි විශේෂත්වයක් තියෙනවා. ඕන්න බලන්න. මම මෙතනදී මං ගහනවා සිංහලෙන් අකුරු ටික. මෙතන සිංහල විතර නෙවෙයි. සිංහල තමයි ගොඩක් ඔයාලට මෙතන සපෝට් කරන්නේ. මම මෙතන ගහනවා සිංහලෙන් අපිට මොකෝ කියලා. මම මේ විදිහට ගහනවා. බැලුමට වෙනසක් පේන්නේ නැහැ. ඔහොම යටිමුත් බලපුවම ඒ විදිහට මේ අකුරු ටිකම තියෙනවා. ඉතින් ඔයාලා ඔය හැපැත්තේ තියෙන පොඩි කොටුවට ටික් එක දාන්නකෝ. එතකොට ඔයාලට පේන්නේ අමුතුම දෙයක්. ඔන්න. ඔය තියෙන්නේ Unicode. ඔයාලා දන්නවා සාමාන්‍ය ඉංග්‍රීසි නොවන අනිත් භාෂාවන් වලට ෆොන්ට් දෙන්න සාමාන්‍යයෙන් පාවිච්චි කරන කම්පියුටර්ස් වේවා ඕන මේ මොබයිල් ඩුව කරන එක වේවා පාවිච්චි කරන Unicode. ඉතින් මේ තමයි මේකෙන් කරන්නේ ඒක Unicode වලට download කරන යට තියෙන කොටු ටික ඔබම වෙන්නේ එක clipboard එකට මේ copy වෙන එක. ඉතින් clipboard එක කියන්නේ මොකද්ද කියලා මම වෙනම කියන්න ඕනේ නැතුව ඉතින් මං සාමාන්‍යයෙන් photo edit කරන්න පාවිච්චි කරන pixellab කියලා දැන් ඔයාලා ගොඩක් දුරට දන්නේ නැති. ඉතින් pixellab ගැන දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් ගිහිල්ලා මගේ පරණ වීඩියෝස් තියෙනවා ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේ link උත් මම ඕනත් දාලා තියන්න. Play Store නුනේ මං pixellab එකේ පොඩි patch කරපු එකක් පාවිච්චි කරන්නේ ඒක. පොඩි වෙනස් කිරීම වලට භාජනය කරපු app එකක් තමයි පාවිච්චි කරන්නේ. මම මේ වෙනස් කිරීම කරේ ඒකින්ද මම මෙතන ටෙක්ස්ට් එඩිට් කියන තැන් වලට අපි ඒ කියන්නේ ටෙක්ස්ට් එඩිට් ටු ටෙක්ස්ට් ෆොටෝ එක ටෙක්ස්ට් ඇඩ් කරන තැනට මම අර කොපි කරගත්ත එක මෙන්න මේ විදිහට පේස්ට් කරනවා. ඔන්න ඔහොම පේස්ට් කරායින් පස්සේ මේක මේ pixellab එක විතර නෙවෙයි picsart එකට සපෝට් කරනවා. ඔයාලා දන්නවා pixellab එකට picsart එකට වගේ හොඳ ටෙක්ස්ට් එඩිටින් ඇප් වලට වෙනවා අපිට අපේ ෆොන්ට් ඇඩ් කරගන්න පුළුවන් නේ. ඉතින් එන්නේ සිංහල ෆොන්ට් විතරයි. ඉතින් අපිට පේනවා ඉතින් මේකදී අර ඉංග්‍රීසි ෆොන්ට් සපෝට් කරනවා මේකට. දැන් ඉංග්‍රීසි ෆොන්ට් සපෝට් කරාට හැබැයි අර ඉංග්‍රීසියෙන් තිබ්බ අකුරු ටිකම තමයි මේකෙත් පෙන්නන්නේ. හැබැයි ඔයාලා බලන්නකෝ මේකට දීලා ඔයාලගේ සිංහල ෆොන්ට් ඔයාලගේ මේ ඩවුන්ලෝඩ් කරලා ඇඩ් කරගත්ත සිංහල ෆොන්ට් මම ඊට කලින් pixellab එකට ඇඩ් කරන්නේ කොහොමද කියලා තියෙනවා. මේක මෙන්න මේ විදිහට ටච් කරලා බලන්නකෝ. ටක් ගන්නකොට ඔයා PR ටයිප් කරපු එක වෙනස් වෙනවා. මෙන්න මේ විදිහට ඔන්න බලන්නකෝ. අපි එක ෆොන්ට් එකක් දීලා බලමු. ඔය දුන්නේ ඉස්කෝල පොතේ. මොකද ඉස්කෝල පොතට මේක සපෝට් කරන්නේ නැහැ. ඉස්කෝල පොතට සාමාන්‍යයෙන් සපෝට් කරනවා ඔයාලා කීබෝඩ් එකෙන් සම්මික් ටයිප් කරව. මම ඔය අර Unicode වලට කන්වර්ට් කරලා ගත්ත එකයි දෙක normal keyboard එකෙන් type කරපුවා දෙකම ගන්නා එකම විදිහට type කළා. දැන් ඔයාලට පේනවා ඇති keyboard එකෙන් type කරපුවක් තියෙනවා. ඔය මන් දීලා තියෙන ඉස්කෝල පොතේ නම මෙතන පොඩ්ඩක් වෙනස් වෙලා තියෙන BN කියලා නම change වෙලා ඔයාලට පේනවා ඇති. ඒක මම දැන් සිංගල් ෆොන්ට් එකක් දෙනවා. ඔයාලට පේනවා ඇති අර Unicode කන්වර්ට් කරලා ගත්ත එක සිංගල් ෆොන්ට් එකක් දුන්න ගමන් පටස් ගන්නකොට ඒක වෙනස් තුන. හැබැයි අර අපිට මොකෝ කියන්නේ බෝල්ඩ් වෙනවා, ඉටලික් වෙනවා, ඒ ටික විතරයි සිද්ධ වෙන්නේ.
හැබැයි අරක සිංහල ෆොන්ට් එක ගානට ඒ අවශ්‍ය විදිහටම සිංහල ෆොන්ට් එක වෙනස් වෙනවා. ඉතින් මේක තමයි එකම විදිය. ඔයාලගේ දැන් පික්සාර්ට් වේවා පික්ස්ලැබ් වේවා ඔයාලා ඇඩ් කරපු සිංහල ෆොන්ට් ස්ටයිල් ඔයාලගේ අකුරු වලට සපෝට් කරන්නේ නැත්නම් මේක තමයි කරන්න තියෙන උදම විදිය. යුනිකෝඩ් කන්වර්ට් එකට යුනිකෝඩ් විදිහට අරගෙන මේක මේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් මේ යුනිකෝඩ් කන්වර්ටර් ඕනේ නැහැ. ඉතින් අර කම්පියුටරේ ඔයාලා සිංහල හදාගත්තම කම්පියුටර් ටයිප් කරන්න ඕනේ අකුරු ටික තියෙනවානේ ඔය අකුරු ගන්න. ඉතින් ඒ විදිහට ටයිප් කරන්න පුළුවන් කෙනෙක්. ඉතින් කම්පියුටර් එකක් තියෙන ටයිප් කරන්න පුළුවන් කෙනෙක් ඉන්නවා ෆොටෝ එඩිට් කරන්න රෙද්දට ෆෝන් එක. අන්න ඉතින් ඒක තමයි මට තියෙන ප්‍රශ්නේ. ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවරයි. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ තවත් වීඩියෝ බලන්න ඕන නම් ලයික් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔයාලට සුබ දවසක්.